ආයිබෝවන් ආදරණීය දුවේ පුතේ අදත් මම ඕගොල්ලන්ව ගුරු ගෙදර අධ්‍යාපනික වැඩසටහනට සාදරයෙන් පිළිගන්නවා. හරි දුවේ පුතේ අපි අද තොරතුරු හා sannivedana තාක්ෂණ විෂය 11 ශ්‍රේණිය. හරි පළවෙනි වාරයට අදාළ පළවෙනි පාඩමේ තමයි අපි ඉන්නේ. ඔයගොල්ලන්ට මතක ඇති මම ඔයගොල්ලොත් එක්ක වැඩසටහන් දෙකකදී සම්බන්ධ වුණා මේ පාඩමට අදාළව. අද අපි පුතේ තුන්වෙනි අදියරේ ඉන්නේ. හරි. ඉතින් අපි බලමු අපේ පළවෙනි පාඩම problem solving by using the computer programs, right? ගැටලුව විසඳීමට ක්‍රම ලේඛන භාෂා භාවිතය. හරි. අපි ඉතින් සුපුරුදු පරිදි අපේ පාඩමේ නිපුණතාවය බලමු අද. That is competency 10, right? Writes programs to solve problems. නිපුණතා අංක 10 ගැටලු විසඳීම සඳහා ක්‍රම ලේඛන නිර්මාණය. හරි. අපි බලමු පුතේ දුවේ මොකක්ද අපේ නිපුණතා මට්ටම කියලා. අද නිපුණතා මට්ටම වෙන්නේ 10.3. හරි. That is competency level 10.3 uses different tools to present algorithms, right? So we finished 10.1 and 10.2. Now today we are doing 10.3, that is uses different tools to present algorithms, right? අපි සිංහලෙන් බැලුවොත් පුතේ ඒක 10.3 නිපුණතා මට්ටම ඇල්ගොරිතමයන් ඉදිරිපත් කිරීමට විවිධ මෙවලම් යොදා ගනී. හරි. ඉතින් අපි සුපුරුදු පරිදි එහෙනම් අපි බලමු පාඩම අවසානයේදී අපි ළඟා විය යුතු කරුණු මොනවද කියලා. Let's see the learning outcomes, right? End of this lesson you should be able to identify symbols of flowcharts and also you should be able to explain structure of pseudocode and you should be able to draw flowchart to represent algorithms. Another one is you should be able to convert flowcharts to pseudocode. Right. Let's see in Sinhala medium also. Right. අපේ පුතේ පාඩම අවසානයේදී අපි ළඟා විය යුතු ඉගෙනුම් ඵල වෙන්නේ මේ පාඩම අවසානයේදී ඔයගොල්ලෝ ගැලීම් සටහන් වල සංකේත හඳුනා ගැනීම සිද්ධ වෙන්න ඕනි. හරි. ඒ වගේම ව්‍යාජ කේතවල ව්‍යුහයන් පැහැදිලි කිරීමේ හැකියාවත් ඇල්ගොරිතම නිරූපණය කිරීම සඳහා ගැලීම් සටහන් නිර්මාණය කිරීම සහ ගැලීම් සටහන් ව්‍යාජ කේත බවට පරිවර්තනය කිරීම කරන්න ඕනේ. හරි. අපි එහෙනම් බලමු පුතේ අද අපේ පාඩමේ මම ඔයගොල්ලන්ට පොඩ්ඩක් මතක් කරලා දෙනවා. මොකද අපි වැඩසටහන් දෙකක් දැන් මේ වෙද්දි නිමා වෙලා තියෙනවා. ඒ කොටසත් එක්ක අනුබද්ධිතව තමයි අපි දැන් මේ පාඩමත් යන්නේ. හරි. එහෙනම් පුතේ දුවේ ඔයගොල්ලන්ට මතක ඇති අපේ පාඩම තමයි ගැටලු විසඳීම නේද? ගැටලු විසඳීමේ පළවෙනි අදියර මම ඔයගොල්ලන්ට කියලා දුන්නා. That is analyzing the problem, right? ඊට පස්සේ අපේ දෙවෙනි අදියර තමයි අපි දැන් ඉන්නේ. That is we call creating an algorithm for the problem, right? Third step you can remember, that is developing programs. Fourth step testing and debugging, right? In Sinhala අපි කියනවා පුතේ අපි ගැටලුව විශ්ලේෂණය කිරීම. හරි මම පුතාලට පළවෙනි වැඩසටහනේදී ගැටලුව විශ්ලේෂණය කරන හැටි කියලා දුන්නා නේද? ආදාන ක්‍රියාවලිය ප්‍රතිදාන හඳුනාගෙන අපි ගැටලුව හොඳින් විශ්ලේෂණය කරා. දුවලා පුතාලට මම ගොඩාක් උදාහරණ ලබා දුන්නා ගැටලුව විශ්ලේෂණය කරන්න. හරි. දැන් අපි පුතේ එහෙනම් ඔන්න දෙවෙනි අදියර දෙවෙනි අදියර තමයි අපේ දෙවෙනි පියවර තමයි ගැටලු විසඳීම සඳහා ඇල්ගොරිතම ගොඩනැගීම. මම පුතාලා දුවලට මීට කලින් වැඩසටහනේදී මේ ගැටලු විසඳීම සඳහා ඇල්ගොරිතමයන් ගොඩනැගීම කියන පියවර යටතේදී ඇල්ගොරිතම් එකක් කියන්නේ මොකක්ද කියන එක හඳුන්වලා දුන්නා. දුවලා පුතාලට මතක ඇති. හරි. ඊට පස්සේ මම ඇල්ගොරිතම් එකක තියෙන පාලන ව්‍යුහ තුනක් පුතාලා දුවලට උදාහරණත් එක්ක පැහැදිලි කිරීමක් කරා. දුවලා පුතාලට මතක ඇති පළවෙනි පාලන ව්‍යුහය නේද? ඔයගොල්ලන්ට මතකයි කියලා මම හිතනවා. අනුක්‍රමය, දෙවෙනි පාලන ව්‍යුහය, වරණ, තුන්වෙනි පාලන ව්‍යුහය, පුනර්කරණය. හරි. In English medium we call that control structures. First one is sequence, second one is selection, third one is repetition, right? So we have done those things, but today also we have to use those control structures. හරි. මම අද දුවල පුතාලට ඒ පාලන ව්‍යුහවත් එක්කම අද කියලා දෙනවා ඇල්ගොරිතමයන් ලියන හැටි. හරි. අපි අද බලමු එහෙනම් කොහොමද ඇල්ගොරිතම් ලියන්නේ කියලා පුතේ දුවේ. මම ඒකට ඔයාලට ඔන්න බලන්න ඇල්ගොරිතම් එකක් කියන්නේ මොකක්ද කියලා ආයෙ මතක් කරලා දෙනවා. හරි. දුවලා පුතාලට මතක ඇති ඇල්ගොරිතම් එකක් කියන්නේ මොකක්ද? ගැටලු විසඳීම සඳහා අපි ගැටලු විසඳීම සඳහා ඇල්ගොරිතම් එකක් ලියන්නේ
ඒකෙදි පියවරෙන් පියවර ඔන්න ඔයගලන්ට මම ප්‍රදර්ශනය කරනවා ඒක තිරයේ ගැටලුවක් විසඳීම සඳහා අනුගමනය කරනු ලබන පියවර දැක්වීමේ ක්‍රමය නේද? අපි ඒකට කියනවා ඇල්ගොරිතම් එකක් කියලා. දුවලා පුතාලට මතක ඇති මොකද අපි මේ අධ්‍යයනයේදී ඇල්ගොරිතම් ගැන තවදුරටත් කතා කරන නිසා. හරි? Algorithm is a step by step procedure for solving the problem, right? Okay, let's see. There are two ways to represent an algorithm. හරි අද මන් දුවලා පුතාලට කියලා දෙනවා මේ ඇල්ගොරිතම් නිරූපණය කිරීමේ ආකාර දෙකක් තියෙනවා. හරි එකක් තමයි රූපමය ආකාරය අනිත් ආකාරය තමයි ලිඛිත ආකාරය. First method is graphical representation, that is we call flow charts, right? Next method is textual representation, that is we call pseudocodes, right? ඔයගොල්ලෝ රූපමය ආකාරයෙන් පුතේ ගොඩනගන්නේ ගැලීම් සටහන් ඒ වගේම ලිඛිත ආකාරයෙන් ඔයගොල්ලෝ ව්‍යාජකේත ගොඩනගනවා. හරි. එහෙනම් අපි බලමු මේ ආකාර දෙකෙන් කොහොමද ඔයගොල්ලෝ අර පියවරෙන් පියවර ගැටලුව විසඳගෙන යන්නේ කියලා. හරි. දැන් දුවලා පුතාලා අද මාත් එක්ක එකතු වෙන්න ඕනි. මෙන්න මේ ගැටලු විසඳීමේ පියවරෙන් පියවර ලිවීමේ සහ ඇඳීමේ ක්‍රමවේද සඳහා. හරි. ඉතින් මම පුතාලා දුවලට මේ ගැලීම් සටහන් ඒ වගේම ලිඛිතමය ආකාරයෙන් ඕගොල්ලෝ කරන ව්‍යාජකේත මේ ආකාර දෙකෙන්ම කොහොමද ඇල්ගොරිතම් ගොඩනගන්නේ කියලා දුවලා පුතාලට කියලා දෙනවා. ඉතින් ඔයාලට ගොඩක් පහසුයි මේ වෙලාවේ පොතක් පෑනක් හරි පැන්සලක් අරගෙන සූදානම් වුණොත්. හරි. මොකද දුවේ පුතේ මේ කොටසින් තමයි ඔයාලට ඔයගොල්ලන්ගේ විභාග ප්‍රශ්න පත්‍රයේට ගොඩක්ම ගැටලු ලබා දෙන්නේ. ඒ වගේම මම පුතාලා දුවලට කිව්වා හොඳ ක්‍රම ලේඛකයෙක් වෙනවා නම් අනිවාර්යයෙන්ම ඕගොල්ලෝ මෙන්න මේ අදියර හොඳින් තේරුම්ගෙන ඉන්න ඕනි. හරි? ඉතින් අපි we should do those things because we have to be a perfect programmer, right? හරි. අපි හොඳ ප්‍රෝග්‍රෑමර් කෙනෙක් වෙන්න නම් අපි අනිවාර්යයෙන්ම මේ ස්ටෙප්ස් හොඳට ෆලෝ කරන්න ඕනි. හරි. එහෙනම් දුවේ පුතේ අපි බලමු එහෙනම් ඉස්සෙල්ලම පුතාලා දුවලට මම ගැලීම් සටහන් ගැන පොඩ්ඩක් මතක් කරලා දෙනවා. හරි? First of all we can see the flow chart, right? මම ඕගොල්ලන්ට ඉස්සෙල්ලම පොඩි ගැලීම් සටහනක් ඉදිරිපත් කරන්නම්. අපිට ඉතාමත් සුපුරුදු අපි ඕගොල්ලොත් එක්ක මම ඔයාලත් එක්ක හැම වෙලෙම කතා කරපු හොඳ උදාහරණයක්. හරි? මතකයිනේ නේද? ඔන්න බලන්න පුතේ දුවේ තිරේ ඕගොල්ලන්ට ප්‍රදර්ශනය වෙනවා ගැලීම් සටහනක්. හරි? right. ඉතින් ඕගොල්ලන්ට මතක ඇතිනේ මම මේ උදාහරණය තමයි මොකද ඉතා රසවත් උදාහරණයක් නේ නේද? තේ කෝපයක් පිළියෙල කිරීම ඕගොල්ලන්ට පේනවා input tea leaves and hot water and sugar. Then after put tea leaves to mug and pour hot water, add some sugar and strain a cup of tea. Then stop. Right? ඔයගොල්ලන්ට මේ මම මේ දීලා තියෙන ගැලීම් සටහන පුතේ ඉතාමත් සරල ආකාරයෙන් පුතාලා දුවලට දීලා තියෙන්නේ. මම ඒක කිව්වේ පුතේ මොකද අපි කියනවා මේ ඇබ්ස්ට්‍රැක්ට් විදියට ගොඩාක් ඉතාමත් මතු පිටින් තමයි මම දීලා තියෙන්නේ. ඒ කියන්නේ අපි හිතමු කවුරුත් ඒකක් හදන්න දන්නේ නැති පුද්ගලයෙක්ට ඇත්තටම මේ පියවර බල හදාගන්න අමාරුයි. නමුත් අපි ඉතාමත් සාරාංශගත විදිහට තමයි මෙතන අපි දීලා තියෙන්නේ. ඉතින් මම මේකෙන් කියන්නේ පුතේ දුවේ ඔයාලා ගැලීම් සටහනක් අඳිද්දී ඒකට එන පියවර ගණන එකිනෙකාට සමාන විය යුතු නැහැ. හරි? නමුත් අවශ්‍ය වෙන්නේ අදාළ ප්‍රතිදානය පැහැදිලිවම ලැබීමයි. හරි? දුවල පුතාලට දැන් පේනවා ඇති මේකේ විශේෂත්වය. මොකද අපි මේ පියවර ටික ගමන් ගත්තොත් එම අන්තිමට අපිට බොන්න පුළුවන් තේ එකක් හදාගන්න පුළුවන්. ඒක හරි. නමුත් දුවේ පුතේ ඔයාලට පේනවද මේකේ විශේෂ සංකේත මම භාවිතා කරලා තියෙනවා. පැහැදිලිවම මේ ගැටලුව ආරම්භයක් තියෙනවා. මම ඒක එතනට භාවිතා කරලා තියෙනවා start කියලා. right? ඒ වගේම මේ ගැටලුවේ අවසානයක් තියෙනවා. මම ඒ අදියරේදී මම stop කියලා දාලා තියෙනවා. අපි සිංහල මාධ්‍යයෙන් කියන්න පුළුවන් ආරම්භය සහ අවසානය. ඊට පස්සේ පුතාලා දුවලට පේනවා ඇති මේකේ ආදාන. tea leaves, hot water, sugar. නේද? මේ කොටස් ටිකට ඒ කියන්නේ ආදාන සඳහා මම භාවිතා කරලා තියෙන සමාන්තර ආශ්‍ර. හරි? සමාන්තර ආශ්‍රය භාවිතා කරලා තියෙනවා. ඒ වගේම ඔයාලට පේනවා ඇති දුවේ පුතේ ප්‍රතිදානය සඳහා a cup of tea, right? ප්‍රතිදානය සඳහාත් මම භාවිතා කරලා තියෙන සමාන්තර ආශ්‍රයක්. Right? Here you can see for the input and to denote output I use here parallelogram, right? And also you can see for the processes I use here rectangle, right? මම මේකේ පුතේ ක්‍රියාකාරී දේවල් වලට නැත්නම් සැකසීම් සඳහා භාවිතා කරලා තියෙන්නේ ඍජු කෝණාශ්‍රාකාර හැඩ.
දැන් දුවලා පුතාලට ප්‍රශ්නයක් ඇති කොහොමද අපි මේ සංකේත භාවිතා කරන්න කියලා. හරි. මම මේ පොඩි පිළිසීමක් ගත්තේ පුතේ දුවේ. මම ඔයාලට දැන් කියලා දෙනවා මොනවාද අපි ගැලීම් සටහන් සඳහා භාවිතා කරන්න ඕන සංකේත කියලා. හරි. දුවලා පුතාලට බලන්න පුළුවන් ඊළඟට මම තිරේ ඕගොල්ලන්ට ප්‍රදර්ශනය කරනවා. පේනවා ඇති for the start and stop you can use oval shape or rounded rectangular shape, right? ඔයගොල්ලන්ට මේ පේන shape එක පුතේ oval හැඩයකින් අඳින්නත් පුළුවනි. නැත්නම් ඔය පේන විදිහටම rounded rectangular shape එකෙන් අඳින්නත් පුළුවන්. හරි? For the start and stop we can use oval shape or rounded rectangular shape, right? Then after you can see for the process denoted by rectangle, right? For the input and output, it's denoted by parallelogram, right? Then after you can see the next symbol, that is decision, right? When you're taking the decision, you should use the diamond shape, right? And also you can see one of the circle there, that is we call connector, right? If the space is not enough for your flow chart, then you can use some connectors. So I will explain you how to use the connectors too, right? Then after you can see flow lines. Every line should be arrow, right? Because those are we call flow charts, right? So therefore each and every line should have the direction. Therefore you should use arrows. Always you should use arrows, okay? So don't write simple lines, right? Let's see in Sinhala medium also. Here I discussed those things, right? Now let's go to the Sinhala medium, right? Hari, අපි පුතේ ආරම්භය සහ අවසානයේ සනිටුහන් කරන්නේ ඕවල් හැඩයෙන්. පුතාලා දුවලට පේනවා ඇති මම ඕවල් හැඩයක් භාවිත කරන. ඒ වගේම ඔයගොල්ලන්ට පුළුවන් පුතේ ඍජු කෝණාශ්‍රාකාර හැඩයක්කින් සමන්විත හැබැයි දෙපැත්තෙන් ඒක වක්‍රාකාර වෙන විදිහට අපි ඒකට කියන rounded rectangular shape කියලා. ඒ හැඩය භාවිත කරන්නත් පුළුවන්. පුතාලා දුවලට පෙළ පොතේ බැලුවොත් පේනවා ඒ හැඩය. ඒක ඕවල් හැඩය වෙන්නත් පුළුවන්. නැත්නම් මේ හැඩයට භාවිත කරන්නත් පුළුවන්. හරි? දුවලා පුතාලට පහසුයි ඒක line දෙකක් ඇඳලා දෙපැත්තෙන් curves දෙකක් දැම්මම පැහැදිලිව මේ හැඩය ගොඩනගා ගන්න පුළුවන්. නැත්නම් ඕවල් හැඩය. හරි? ඉතින් දුවලා පුතාලට ඒක පහසුයි අඳින්න ආරම්භය සහ අවසානයේ සනිටුහන් කිරීම අත්‍යවශ්‍යයි අපේ ගැලීම් සටහන් වලදී. ඊට පස්සේ පුතේ දුවේ ඔයගලන්ට පේනවා ක්‍රියාවලිය සඳහා මම භාවිතා කරලා තියෙන්නේ ඍජු කෝණාශ්‍රාකාර හැඩය. මේක මම භාවිතා කරන හැඩය නෙමෙයි මේක තමයි සම්මත භාවිතා කළ යුතු හැඩය. ඕගොල්ලෝ මේ සංකේතය තමයි පුතේ භාවිතා කරන්න ඕන ක්‍රියාවලියක් නිරූපණය කරන්න. නිවැරදි සංකේත භාවිතය අත්‍යවශ්‍යයි. හරි? ඔයාලා ගැලීම් සටහන් අඳිද්දී අනිවාර්යයෙන්ම නිවැරදි සංකේත භාවිතා කළ යුතුමයි. හරි. දුවේ පුතේ බලන්න එහෙනම් ආදානය හෝ ප්‍රතිදානය කොහොමද දක්වන්නේ කියලා. පුතාලට පේනවා ඇති මේක සමාන්තරාශ්‍රාකාරයි. ඉතින් දුවේ පුතේ මේ සමාන්තරාශ්‍රාකාර හැඩය හරියට හඳින්න ඕනේ. ඒක ඍජු කෝණාශ්‍රාකාර වෙන්න බෑ. ඒක නිසා පැහැදිලිව ඒ හැඩය ආදාන සහ ප්‍රතිදාන ආකාර දෙක සඳහාම සමාන්තරාශ්‍රාකාර හැඩය භාවිතා කරන්න. ඉතින් මට මේ ඉතින්ද කියන්න සුවිශේෂ දෙයක් තියෙනවා. එකම හැඩයක් භාවිතා කරන පුතේ අරමුණු දෙකකට. හරි? එහෙනම් මතක තියාගන්න ඒ හැඩය තුල ඔයගොල්ලෝ ආදානයක්ද ප්‍රතිදානයක්ද කියන එක අනිවාර්යයෙන් නිරූපණය කළ යුතුමයි. හරි? මම පුතාලා දුරට ඒවට උදාහරණ දෙන්නම්. අපි පසුගිය ප්‍රශ්න පත්‍ර නිරීක්ෂණය කරද්දිත් ඒව හොඳින් බලලා තියෙනවා. හරි? ඔයගොල්ලෝ නිකම්ම ආදාන වලට නම් ටික ලියලා ප්‍රතිදාන වලට නම් ටික ලිව්වොත් බෑ. අපි දෙන්න ඕන එක ආදානයක්ද ප්‍රතිදානයක්ද කියලා. හරි දුවේ පුතේ එහෙනම් බලන්න තීරණයක් ගැනීමේදී ඔයගොල්ලෝ භාවිතා කරනවා ඩයමන්ඩ් හැඩය නේද? අපි ඩයමන්ඩ් හැඩය කියලා කියනවා. ඒක සරුංගලයක හැඩය වෙන්න පුළුවන්. කිරිබත් කැටේ හැඩය කියනවා නේද? කොහොම හරි ඔයගොල්ලෝ මෙන්න මේ හැඩය තමයි භාවිතා කරන්න ඕන පුතේ තීරණ කොටුවක් විදිහට. හරි. ඊළඟට ඔයාලට පේනවා සම්බන්ධකය. මේ සම්බන්ධකය භාවිතා කරන්නේ පුතේ අපි ගොඩක් වෙලාවට අපි ගැලීම් සටහනක් ඇඳගෙන යද්දී ඔයගොල්ලෝ දන්නවා අපිට සමහර වෙලාවට ඒ ගැලීම් සටහන අඳින්න ප්‍රමාණවත් නැති වෙනවා. අපිට අදාළ අපේ ඒ පත්‍රය ප්‍රමාණවත් නැති වෙන්න පුළුවන්. එහෙම වුණාම අපි අඳින ඒ පත්‍රයේ ඉඩ නැතිනම් අපි තවත් කොලයක තමයි මේක අඳින්නේ. අඳිද්දි පුතේ අනිවාර්යයෙන්ම අපි මෙන්න මේ සම්බන්ධක භාවිතා කරනවා. මම දුවලා පුතාලට අනිවාර්යයෙන්ම සම්බන්ධකයක් භාවිතා කරන ආකාරය පැහැදිලි කරලා දෙන්නම් පස්සේ. හැබැයි අපි බහුලව භාවිතා කරන්නේ නැහැ. අවශ්‍ය වුණොත් විතරයි මෙයාව භාවිතා කරන්නේ.
හරි. දුවේ පුතේ ඒ වගේම මේක ගැලීම් සටහනක් නේද? ගැලීම් සටහන් නම් අනිවාර්යෙන් ගලාගෙන යන ආකාරයට අනිවාර්යෙන් දිශාවක් තියෙනවා. ඒ නිසා තමයි පුතේ ගැලීම් දිශාව අපි නිරූපණය කරනවා ඊ හිසක් සහිත රේඛාවකින්. හරි. ඉතින් ඒක නිසා කිසිම වෙලාවක සරල රේඛා තියෙන බෑ දුවේ පුතේ. අනිවාර්යයෙන්ම ඊ හිසක් තියෙන රේඛා අපි යොදන්න ඕනේ. මොකද අපි අඳින්නේ ගැලීම් සටහන් නිසා. ගැලීම් දිශාවක් තියෙනවා. එම නිසා අපි ගැලීම් දිශාව නිරූපණය කරනවා දුවේ පුතේ ඊ හිසක් මගින්. හරි. ඉතින් අපි මේ සංකේත අපි ඔන්න මූලිකවම හඳුනගත්තා. දැන් දුවල පුතාලට පුළුවනි මාත් එක්ක සිහි කැඳව ගන්න පුතේ අපි ඉස්සෙල්ලා කරපු ෆ්ලෝ chart එක නේද ගැලීම් සටහන. දැන් ඔන්න මම පොඩි උදාහරණයකට යනවා. මොකද ඔයාලත් දැන් අඳින්න අවශ්‍ය නිසා. හරි. අපි අනිවාර්යයෙන්ම පුතේ දුවේ ඔයාලා මේ සංකේත භාවිතා කරලා අද හුරු වෙන්න ඕන ගැලීම් සටහන් අඳින්න. හරි. මොකද අපේ අද ලර්නින් අවුට්කම් එකක් නේද? ඉගෙනුම් ඵලයක්. ඒක නිසා අනිවාර්යෙන් දුවල පුතාලත් ලෑස්ති වෙන්න කොළ අරගෙන අඳින්න. මේ හැම ගැලීම් සටහනක්ම දුවේ පුතේ මං ඔයාලට එදා කියලා දුන්නේ. කියන්නේ කලින් වැඩසටහනේදී කියලා දුන්නු පාලන ව්‍යුහ ඔස්සේ මේ දැක්වෙන පාලන ව්‍යුහ ඔස්සේ තමයි දුවලා පුතාලට මේක අඳින්න මං කියලා දෙන්නේ. ඉතින් ඒක නිසා පාලන ව්‍යුහ තුන ඔයගලන්ට මතකයි අනුක්‍රමය, වර්ණය, පුනර්කරණය, sequence, selection and iteration. right? මේ පාලන ව්‍යුහ ඔස්සේ තමයි දුවේ පුතේ අපි අර ගැලීම් සටහන් සහ ව්‍යාජකේත අඳින්නේ සහ ලියන්නේ. හරි. එහෙනම් දුවේ පුතේ ඔන්න මම පළවෙනි උදාහරණයට යනවා. ඊට කලින් පොඩ්ඩක් ආයෙ මතක් කරලා දෙන්නම්. අනුක්‍රමය කියලා කියන්නේ මොකද්ද? ඇල්ගොරිතම් එක පිහිටි පියවර කිහිපයක් හෝ සියල්ලම හෝ ආරම්භක පියවරක සිට අවසාන පියවර දක්වා ඉහළ සිට පහළට එකෙල්ලේ අනුපිළිවෙලින් ක්‍රියාත්මක වීම. එකෙල්ලේ අනුපිළිවෙලින් ක්‍රියාත්මක වීම කියන්නේ පුතේ අපි අනුක්‍රමය කියලා කියනවා. හරි. If the step from the beginning to the end of an algorithm are carried out in a strict order, it is called the sequence. හරි. එහෙනම් අපි මේ අනුක්‍රමය ගැන තමයි පුතේ දුවේ මම ඒකට පොඩි උදාහරණයක් ඔයගලන්ට දෙන්න. ඔයාලා දන්නවා ඔයගොල්ලෝ පඩි පෙළක් නැගගෙන යන්නේ. අනුක්‍රමයෙන් නේද? ඔයගොල්ලෝ පඩි අතැරලා යන්න බෑනේ. ඔයගොල්ලෝ පඩියෙන් පඩිය නැගගෙන යන්න ඕනේ. හරි. පඩි පෙළක් ගමන් කිරීමේදී පඩියෙන් පඩිය නැගීම හෝ බැසීම සිදු වෙන්නේ අනුක්‍රමයෙන් තමයි. හරි. එහෙනම් මම මේ සරල උදාහරණයක් දුන්නේ දුවේ පුතේ අපි බලමු එහෙනම් අපි කොහොමද මේ වගේ අනුක්‍රමයෙන් තියෙන උදාහරණයකට යන්නේ කියලා. හරි. දුවල පුතාලට ඉතාමත් පහසු උදාහරණයක් තිරේ දිස්සෙනවා පේනවා ඇති. ඒක අපේ problem number 1. Add two numbers and display the total. හරි මං පළවෙනි ගැටලුව පුතාලා දුවලට මේක හරිම හුරු පුරුදුයි. ඔයාලට මතක ඇති අපි මේක කතා කරා ගැටලු විශ්ලේෂණයේදී කතා කරා පාලන ව්‍යුහ හඳුනා ගැනීමේදී කතා කරා. දැන් අද අපි කොහොමද ඇල්ගොරිතම් අඳින්න කියන එකේදීත් කතා කරනවා. ඉතින් දුවල පුතාලට පේනවා ඇති මගේ ගැටලු අංක 1. හරි. ඔන්න දැන් දුවේ පුතේ අපි ලෑස්ති වෙනවා මේකට ගැලීම් සටහන අඳින්න. හරි. ඉස්සෙල්ලම ගැලීම් සටහන ෆ්ලෝ chart එක. ඔයගොල්ලන්ට මතකයිනේ ආරම්භය කොහොමද ගන්න දුවේ පුතේ අපි? අනිවාර්යයෙන්ම ඕවල් හැඩයෙන් නේද? ඔන්න ආරම්භයේ දුන්නා මම ඕවල් හැඩය ඇඳා. හරි. ඊට පස්සේ ඔන්න දැන් අපි ඊළඟ සටහනට යනවා. ඔයගොල්ලන්ට මතක් වෙන්න ඕන මේකදී අපි අවශ්‍ය වෙන ආදාන මොනවාද? So here you should concern about what are the inputs, right? So what is the second step? We should input two numbers, right? With the parallelogram you should denote input two numbers. Here I use n1 and n2. That is very easy for me. That's why I put there n1 comma n2. So just like x and y, right? Then after getting the inputs, so what will happen? We should process those things, right? Now you can see I am calculating that total, that is we call total is equals to n1 plus n2, right? So after this processing we can display, right? By using the parallelogram we can display total, right? End of that we can stop, right? So this is the basic, very simple sequence flow chart, right? So what is the control structure here I am used here? So that is we call sequence, right? Now this is sequence flow chart, right? Okay. Let's see in Sinhala media. ඔන්න දුවේ පුතේ මම
සිංහල මාධ්‍යන තොගන්න දෙනවා ආරම්භය ලබා ගන්නවා. ඊට පස්සේ මොකක්ද අපි කරන්නේ? අනිවාර්යෙන් අපි පරිශීලකයාගෙන් සංඛ්‍යා දෙක ආදානය කරන්න ඕනේ. ඔන්න සංඛ්‍යා දෙක ආදානය කරනවා n1, n2 ආදානය කරගන්නවා. හරි. ඊට පස්සේ පුතේ මම ඉතින් n1 n2 කියලා දැම්මේ මගේ පහසුවට දුවලා පුතාලට n1 n2 කියලා නොදැම්මත් ගැටලුවක් නැහැ. ඔයගොල්ලෝ අර xy කියලා සංඛ්‍යා දෙකක් ඔයගොල්ලෝ උපකල්පනය කරන්නේ අන්න ඒ වගේ මම පහසුවට සංඛ්‍යා දෙකක් දාගත්තා. ඔන්න ඊළඟට පුතේ අපි ක්‍රියායනය කරනවා සංඛ්‍යා දෙක එකතු කිරීම. එතකොට එකතුව සමානයි n1 n2 නේද? n1 එකතු කිරීම n2. ඔන්න සංඛ්‍යා දෙක එකතු කරාට පස්සේ මම එකතුව ප්‍රතිදානය කරනවා. හරි. එහෙනම් පුතාලා දුරට පේනවා ඇති මම සමාන්තරාශ්‍රාකාර හැඩයම භාවිතා කරන්න ඕනි ප්‍රතිදානය සඳහා. දැන් ප්‍රතිදානය කරා මෙතනින් එහාට ඔයගොල්ලෝ දන්නවා මේකේ තව ගණිතේ මේ විසඳන්න ගැටලුවක් නැහැ අපිට. එහෙනම් අපි මේ ක්‍රියාව අවසන් කරනවා. හරි. ඔන්න ඕවල් හැඩයක් භාවිතා කරා ආරම්භයේ සහ අවසානයේ සයින්ටුවහන් කරා සමාන්තරාශ්‍රයක් භාවිතා කරා ආදානය සහ ප්‍රතිදානය නිරූපණය කරා. හැබැයි මේ සමාන්තරාශ්‍ර දෙක තුල ආදානය කියන වචනේ මම තියලා තියෙනවා පුතේ. ඒ වගේම ප්‍රතිදානය දෙන කොටසේදී ප්‍රතිදානය කියලා නිරූපණය කරලා තියෙනවා. ඒකට හේතුව තමයි දුවල පුතාලට මම කිව්වා එකම හැඩය අපි භාවිතා කරනවා ආදාන සහ ප්‍රතිදානයට. එම නිසා අනිවාර්යයෙන්ම පුතේ දුවේ අපි ආදානයක්ද ප්‍රතිදානයක්ද කියන එක නිරූපණය කිරීම අත්‍යවශ්‍යයි. මේ අපි ඇඳපු ගැලීම් සටහනට අපි ලිඛිතමය ආකාරයට ගිහින් බලමු. හරි? ඒකත් ආවට පස්සේ අපි ඊළඟ ගැටලුවට යමු. හරි. දුවල පුතාලට මම කිව්වනේ ආකාර දෙකක් තියෙනවා කියලා නේද? රූපමය ආකාරය සහ ලිඛිතමය ආකාරය. Right? Now I am going to explain you how to write down the algorithm. Right? So that is we call pseudocodes. Right? You know that is textual representation. Right? බලන්න පුතේ මගේ ගැටලුවේදී මම ඔයාලට ඒක මෙතනදී ඔයගලන්ට ගැලීම් සටහනත් එක්කම නිරූපණය කරේ නැහැ. නමුත් අපි ඉදිරියට මම පුතාලා දුවලට ගැලීම් සටහනත් එක්කම නිරූපණය කරනවා. මම මෙතනදී දුවල පුතාලට පේනවා ඇති ඉස්සෙල්ලා මම ආරම්භ කරලා තියෙනවා. Right? In English medium we call begin. Right? Begin. Then after input two numbers. Right? n1 and n2. What is the next step? That is calculating the total. Total is equals to n1 plus n2. Then after should display the total, that is display total, right? Then n. So you can see here begin and n also there, right? Then in between begin and n you can see input and output and processors, right? සිංහලෙන් අපි කියනවා පුතේ ව්‍යාජකේත කියලා. හරි ලිඛිතමය නිරූපණයට අපි කියනවා ව්‍යාජකේත කියලා. ආරම්භය ගන්නවා සංඛ්‍යා දෙක ආදානය කරනවා n1, n2 කියලා. ඊට පස්සේ ඊළඟ අදියරේදී එකතුව සමානයි n1 n2. හරි ඊළඟට ඔයගොල්ලන්ට පේනවා ඇති පුතේ අපි ඒක ප්‍රතිදානය කරනවා. එතකොට එකතුව ප්‍රතිදානය කිරීම සහ අවසානය. හරි මේ තමයි අපේ අර සරලම උදාහරණයේ ලිඛිතමය ආකාරය. හරි එතකොට දුවල පුතාලට පුළුවනි පළවෙනියටම මේ ගැටලුව ලියාගෙන හරි ඔයාලට පුළුවන් මේක නැවතත් බලන්න නේද? ඉතින් ඉතින් සංඛ්‍යා දෙකක එකතුව ගැනීම කියන ගැටලුව ලියලා පුතේ ඉස්සෙල්ලම ගැලීම් සටහන අඳින්න. හරි? ඊට පස්සේ දෙවනුව මේකට අදාළ ලිඛිතමය ආකාරය ලියන්න. එක පිටුවක් භාවිතා කරන්න පුතේ දුවේ. හරි? ඔයාලා එක පිටුවක් භාවිතා කරන්න CR පොතන්න වඩාත් හොඳයි. මේ පොතේ ගැලීම් සටහන සහ ලිඛිතමය ආකාරය දෙකම සටහන් කරලා තව ඉඩක් ඉතුරු වෙයි. ඒ ඉඩ තියාගන්න. ඒ ඉඩ අපිට අවශ්‍ය වෙනවා දුවේ පුතේ අර තුන්වෙනි අදියරේදී. මොකද්ද? පැස්කල් ක්‍රම ලේඛන භාෂාවෙන් අපි ප්‍රෝග්‍රෑම් එක ලියද්දි. හරි? ඒතර දුවල පුතාලට පුළුවනි ඒ ලියන ක්‍රම ලේඛනයත් එතනම ලියන්න. එතකොට ඕගොල්ලන්ගේ පිටුව හරි සම්පූර්ණ වෙනවා දුවේ පුතේ. ගැලීම් සටහන තියෙනවා නේද? ව්‍යාජකේත තියෙනවා. ඊට අමතරව ඕගොල්ලන්ගේ ක්‍රම ලේඛනය තියෙනවා. හරි? ඉතින් ඔයාලට මම යෝජනා කරනවා ඒ විදිහට ඕගොල්ලෝ මේ වැඩසටහනට අදාළ පියවර ටික කරගෙන ගියොත් පුතේ දුවේ ඔයගොල්ලන්ට පැහැදිලි හොඳ පාඩමකට අදාළ හොඳ නෝට් එකක් හොඳ සටහනක් ඔයගොල්ලන්ට ලැබෙනවා කියලා. ඉතින් දුවලා පුතාලා එහෙනම් පළවෙනියට ගැටලුව ලියන්න. ඊට පස්සේ ගැලීම් සටහන, ඊට පස්සේ ව්‍යාජකේත, ඊට පස්සේ ක්‍රම ලේඛන තියන්න ඉඩ තියාගන්න. හරි. එහෙනම් දුවේ පුතේ ඔන්න එහෙනම් අපි ඊළඟ පිටුවට යනවා. හරි? ඊළඟ පිටුවේ මන් දෙන්නේ තවත් ගැටලුවක්. බලමු මොකද්ද ඊළඟ ගැටලුව කියලා. දුවේ පුතේ අපි එහෙනම් බලමු ගැටලුව අංක 2. හරි? Problem number 2. Calculate the average marks of 3 subjects.
හරි ගැටළු අංක 2 වෙන්නේ විෂයන් 3ක ලකුණු ඇතුළත් කළ විට සාමාන්‍ය ලකුණු ගණනය කිරීම. දැන් ඔන්න දුවේ පුතේ ආයෙත් අපි ආරම්භ කරන්නේ ගැලීම් සටහන අඳින්න. හරි? එහෙනම් ඔන්න දුවේ පුතේ මමත් ආරම්භ කරනවා ඕගොල්ලොත් ආරම්භ කරන්න. හරි? ඉස්සෙල්ලාම අපි මොකද කරන්න ඕනේ? ආරම්භයේ සයින්ටුහන් කරන්න ඕනේ. right? So we should start. Then after we have to take some inputs. Right? You can remember I analyzed this question first, right? මම ඔයගොල්ලොත් එක්ක එකතු වෙලා මේක පළවෙනි පාඩමේදී පුතේ ඔයාලත් එක්ක මේක විශ්ලේෂණය කරා. හරි? Can you remember what are the inputs we use here? We should get some marks from the user, right? So therefore, what should be the second step? It should be input 3 subject marks. Right? M1, M2, M3. I put it as M1, M2, M3 because it's just like marks, right? So marks of the first subject, marks of the second subject and marks of the third subject. That is, I get it as M1, M2, M3, right? Okay, that's why I get those things, right? Okay, next one, it should be processing, right? So you can see here, calculate in the average marks. You know how to calculate the average marks. Average is equals to M1, M2, M3. You should add all marks. Then after divided it by 3, right? So that bracket is very important when you put like this way division, right? ඔයගොල්ලෝ මේ විදිහට division එක දානවා නම් අනිවාර්යෙන් bracket එක දාන්න ඕන. ඔයගොල්ලෝ දන්නවා නැත්නම් addition after you should do the division, right? ඔයගොල්ලෝ දන්නවනේ නේද? bod mass එකට අනුව bracket first වෙන්න ඕනනේ. නැත්නම් ඔයගොල්ලන්ට division එක තමයි ඉස්සර වෙන්නේ. ඒක නිසා අනිවාර්යයෙන්ම දුවේ පුතේ ඔයගොල්ලෝ bracket එක දාලා දෙන්න ඕන ඉස්සෙල්ලාම addition first then after division, right? So you have to think about those things also. Right. Then what should be the next step? We should display the output, right? Okay, so let's use the parallelogram and display the average marks, right? I think it's very clear for you, right? Okay, then after we should stop, right? By using the oval shape, we can put stop, right? So this is we call the flow chart. Now we are going to write down the pseudo code, right? Then you can see right side, I have another space to write down the pseudo code, right? You know how to start it. First of all, we should put begin, right? Because for the start, we can put here begin, right? So what is the next step? Think about the next step. It should be, you have to get the inputs from the user, right? Now what is the next step? That is input 3 subject marks from user. So that's why that is the second step, right? Okay. What should be the third step? It is, you know, that is calculation. Very easy, right? You can see the flow chart left side and you can see the pseudocode right side, right? So same way, there are no any special words. You have to write down just steps only, right? Okay, then what is the third step? It should be display average. Display average, right? So that is our output, right? Okay, then after we can stop our pseudocode by using end, right? For the flow chart, we use start and stop ending position, but here I use begin and end. So normally we can use begin and end with the pseudocodes, right? Okay, so now you can see we finish our flow chart and pseudocode, right? Let's see in Sinhala medium also, right? Okay, මම පුතාලා දුවලට ගැලීම් සටහන අඳින හැටි කියලා දෙන්නම් පුතේ. ඉස්සෙල්ලාම අපි මේ ගැටලුව අරගෙන දුවලා පුතාලත් මේ වෙද්දී අඳිනවා කියලා මම හිතනවා. ඉස්සෙල්ලාම අපි ආරම්භය ගන්නවා නේද? අපි ඕවල් ෂේප් එකක් ඕවල් හැඩයක් භාවිතා කරලා තියෙනවා. ඊට පස්සේ අපි අනිවාර්යයෙන්ම පරිශීලකයාගෙන් ආදාන ලබා ගත යුතුයි. මොකද්ද අපි ආදාන වෙන්නේ? ඔයගොල්ලෝ දන්නවා මම විශ්ලේෂණයේදී දුවලා පුතාලට මේ ගැටලුවම අරගෙන කතා කරපු නිසා තමයි මම චුට්ටක් ඔයාලත් එක්ක ආදාන ඩිරෙක්ට්ලිම කෙලින්ම ගන්නෙ. දුවලා පුතාලා දන්නවා අපි විෂයන් 3 ලකුණු ආදානය කරන්න ඕනේ නේද? විෂයන් 3 ලකුණු ආදානය කරා. ඔන්න අපි එහෙනම් ඊළඟට ක්‍රියාවලියට යනවා. සාමාන්‍ය ලකුණු ගණනය කිරීම. දුවලා පුතාලා දන්නවා විෂයන් 3 ලකුණු වල එකතුව අරගෙන
3ෙන් බෙදන්න ඕනේ. එතනදී වරහන්ට මුල් තැන දෙන්න ඕන පුතේ. ඒක නිසා අපි වරහන දාන්න ඕනේ. නැත්තම් ඔයගොල්ලෝ දන්නවා බෙදීම මුල් තැන ගන්න නිසා. හරි? 1 බෙගුදරි කියලා ඔයගොල්ලෝ දන්නව නේද? අපි එහෙම කතා කරනවානේ නේද? එහෙම කියන්නේ ඇයි? අපි අනිවාර්යයෙන්ම මෙතනදී සංඛ්‍යා 3 නැත්තම් ලකුණු 3 එකතුව අරගෙන තමයි විෂයන් 3 ලකුණු වල එකතුව අරගෙන තමයි දුවේ පුතේ අපි බෙදීම කරන්න ඕනේ. හරි? එහෙනම් එතකොට සාමාන්‍ය නවා දුවල පුතාලට හිතෙනවා නම් මේකේ තවත් ඕනනම් පුළුවනි ක්‍රියායන දෙකක් ආකාරයෙන් දක්වන්න. ඒ කියන්නේ විෂයන් 3 ලකුණු ඉස්සෙල්ලා process එකක් විදිහට අරගෙන ඊට පස්සේ තවත් කොටුවක් ඇතුළේ ගන්න පුළුවන් කෙලින්ම එකතුව බෙදීම 3 කියලා දාලා සාමාන්‍ය ලකුණු හොයන්න. එහෙම අදියර දෙකකට කරන්නත් පුළුවන්. දුවල පුතාලට ඒක කිසිම ගැටලුවක් නැහැ. ඒ කියන්නේ අදියර දෙකකින් දැක්කුවත් කමක් නැහැ. එකම ක්‍රියාවලිය. හරි? එහෙනම් දුවේ පුතේ මම ඊළඟට යනවා ඔන්න ප්‍රතිදානය දක්වන්න නේද? සාමාන්‍ය ලකුණු ප්‍රතිදානය වෙනවා. ඊට පස්සේ අපි මේ අදියර අවසන් කරනවා. ඔන්න අපේ ගැලීම් සටහන නිමා වෙනවා මේ විදිහට. හරි? දැන් දුවල පුතාලට හරි පහසුයි. ව්‍යාජකේත ලියන්න තියෙන්නේ නේද? හරි. අපි ඔන්න එහෙනම් ආරම්භය ගන්නවා නේද? ව්‍යාජකේත ලියද්දි කොහොමද ලියන්නේ? ඉස්සෙල්ලම ආරම්භය ගන්න ඕනේ. නේ? ඊට පස්සේ අපි මොකද කරන්නේ? ඔන්න ආදානය විෂයන් 3 ලකුණු ආදානය කරගත්තා. ඊට පස්සේ අපි සාමාන්‍ය ලකුණු හොයනවා. m1 m2 m3 divided by 3 නේද? ඊට පස්සේ අපි පුතේ සාමාන්‍ය ලකුණු ප්‍රතිදානය කරනවා. ඔයගොල්ලෝ අර සාමාන්‍ය ලකුණු සමානයි කියන තැන පුතේ ඔයගොල්ලෝ සාමාන්‍ය කියලා ලිව්වොත් අනිවාර්යයෙන්ම සාමාන්‍ය ප්‍රතිදානය කියලා දියන්නේ. මොකද අනිවාර්යෙන් අපි process කරද්දී අපි පවරනවනේ යම් කිසි අගයක් සාමාන්‍ය කියන වචනෙටනේ. දැන් අපි මෙතන සාමාන්‍ය ලකුණු කියන වචනෙටනේ මම පවරලා තියෙන්නේ. ඒක නිසා අපි ප්‍රතිදානය කරන්නේ සාමාන්‍ය ලකුණු. හරි? මම ඒක ගොඩාක් ඔයගොල්ලන්ට පුතේ දුවේ විභාග ප්‍රශ්නත් එක්ක මේක කියලා දෙන්නම්. මොකද මේ වචනේ හරි වැදගත්. මොකද අපි යම් කිසි ක්‍රියායනයක් සාමාන්‍ය මේ ක්‍රම ලේඛනවලදී පුතේ මේ දකුණු පැත්ත ක්‍රියාත්මක කරලා වම් පැත්තට තමයි පවරන්නේ. හරි? ඒතකොට වම් පැත්තේ අපි භාවිතා කරන මේ වචනේ උදාහරණයක් විදිහට මෙතන නම් සාමාන්‍ය ලකුණු කියන වචනේ ඒ වචනේ තමයි අපි ප්‍රතිදානය කියන්නේ මේ වචනෙට අදාළ අගය තමයි අපි ප්‍රතිදානය කරන්නේ. එතකොට ඔයගොල්ලෝ ක්‍රියාත්මක කරලා සැකසීමක් කරලා යම්කිසි අගයක් පවරනවා නම් ඒ වචනේ වෙනස් කරලා ප්‍රතිදානය කරන්න එපා. මොකද අපි මේ වචනෙන් තමයි අපි පැවරුවේ අගය. ඒතකොට ඒ අගය පවරපු අගය දෙන්නේ අර අදාළ වචනේ. හරි? ඒක නිසා දැන් මම මෙතන සමාන ලකුණට කලින් දාලා තියෙන්නේ සාමාන්‍ය ලකුණු කියලා. එහෙනම් ප්‍රතිදානය කරන්නේ මම සාමාන්‍ය ලකුණුමයි. හරි? මම ඒක එහෙම කියන්නේ දුවේ පුතේ විභාගෙදී ඒ වගේ ගැටලුකාරී තැන් ඇවිල්ලා තියෙනවා. හරි? මම ඒ තැන් වලදී ඔයගලන්ට කියන්නම් අදාළ ස්ථානවලදී ඔයාලා හරියට මේ වචනේ භාවිතා කළ යුතුයි. ඒක අත්‍යවශ්‍යයි. හරි ඊළඟට පොතේ ඔන්න අවසානය වෙනවා. හරි ඉතින් එහෙනම් ඔන්න අපි ඔයාලගේ පොතේ දැන් දුවලා පුතාලා ගැලීම් සටහන වම් පැත්තේ ලස්සනට අඳින්න මේ ගැටලුවට අදාළව ඊට පස්සේ දකුණු පැත්තේ ඒකට අදාළ ව්‍යාජකේත සඳහන් කරන්න. අපි ඊටු ඉඳ තියාගන්නවා අපේ ක්‍රම ලේඛනය සඳහා. හරි එහෙනම් දුවලා පුතාලට ඊළඟට මම ආරාධනා කරනවා ඊළඟ ගැටලුවට යන්න. හරි ගැටලු අංක 3. ගැටලු අංක 3 මොකද්ද? Calculate the area of the rectangle according to the given length and width. හරි. ඔයගොල්ලන්ට හරීම මේක හුරු පුරුදුයි. මොකද හේතුව මම දුවලා පුතාලට එක විශ්ලේෂණයේදී මේ ගැටලුම තමයි භාවිතා කරේ. දුවලා පුතාලට පහසු වෙන්න තමයි මම එකම ගැටලුව අරගෙන මේකේ සාකච්ඡා කරන්නේ. මොකද එතකොට ඔයාලට ඒක විශ්ලේෂණය කියන අදියර ඔයගොල්ලෝ මේ වෙදි කරලා ඉවර නිසා. හරි ත්‍රිජ්‍යකෝණාශ්‍රයක දිග පළල ලබා දුන් විට එහි වර්ගඵලය ගණනය කිරීම. හරි let's see how to draw the flow chart first, right? හරි දැන් දුවලා පුතාලා හොඳට හිතන්න. ඔන්න දැන් ඔයාලට අඳින්න අවස්ථාව ලැබෙනවා. ඔයගොල්ලන්ට පුළුවන් ඉතින් ඉස්සෙල්ලාම ආරම්භය ලබා ගන්න. right? okay හරි දැන් දුවලා පුතාලට පුළුවන් මේ ගමම අඳින්න බලන්න දුවේ පුතේ. ඔයාලට ඔයගොල්ලෝ දන්නවා මේ පාඩමට නැවතත් අහුම්කම් දෙන්න පුළුවන් ඕගොල්ලන්ට YouTube channel එක හරහා ඒ මගිනුත් ඔයාලට පුළුවන් මේ ගැටලුව තනියෙන් ආයේ ඕගොල්ලොන්ට අඳින්න. හරි ගැලීම් සටහන අඳින්න පුළුවනි. හරි. ඔන්න මම ආරම්භ කරා. හරි. දැන් මොකද්ද කරන්නේ දුවේ පුතේ? අනිවාර්යයෙන්ම මම දිග සහ පළල නේද? හරි. Input length and width of the rectangle, right? So I should get that length and width from the user. හරි මම පරිශීලකගෙන් ඉල්ල ගන්නවා ඔන්න පුතේ දිග සහ පළල, right? So let's see the process. You know how to process it, right? So we have to calculate area. You know how to calculate the area, that is length into width, right? So for the length I use here L, width I use here W. So that's why here length into width denoted by after the processing it assigned to area. So that is that L and W denoted by length and width here,
Okay, right. Now you can see that is we call processing part, right? Then with the rectangle it denote processing part. Then after we should display the output, right? So what is the symbol here we should use? Think about the symbol, right? You know that is we should use parallelogram here, right? Now you can see display the area. So you can see that parallelogram here. Okay, then parallelogram denote the output. Okay, now we can stop our flow chart. Okay, let's stop, right? Okay, now you know how to write down the pseudocode, right? Think about that. So you can start it, right? By using the begin, you can start it, right? Then after, you have to get the inputs, right? Input, length and width. Okay, let's see. So try to write down the pseudocode. So I will help you. Okay, right. Now I can show you how to write down the pseudocode, right? Let's see how to write down. So you have to try first, then after see the answers, right? Okay, right. First of all, we should start by using begin. We can start. Then after input, length and width. I'm sure you can write down this pseudocode, right? Okay, then you know we should put the processing part, right? Here area is equals to length into W, because I use here L and W. I declare L and W as length and width, right? So that's why I use here L and W. If you didn't put L and W within bracket with the length and width, don't use L and W. You can directly use length and width, right? The words length and width. ඔගොල්ලෝ පුතේ L සහ W කියලා අර වචන දෙක ළඟ ඔගොල්ලෝ වරහන් ඇතුලේ දීලා තිබුණේ නැත්තම් කෙලින්ම මෙතනදී process කරන තැන L සහ W භාවිත කරන්න යන්න එපා. මොකද ඒකට හේතුව L සහ W කියන්නේ කවුද කියන එක මේ වෙදී කියවෙන්නේ නැහැ ඔයාලා වරහන් ඇතුලේ දීලා තිබුණේ නැත්තම්. කිසි ගැටලුවක් නැහැ. දුවලා පුතාලට පුළුවන් length කියන word එක දාලා width කියන word එක දාලා වැඩි කිරීමේ ලකුණ දාන්න. හරි? ඒක නිසා ඔයාලා හොඳ පැහැදිලිව ඔයාලගේ ආන්සර් එක හරියට ලියන්න දුවේ පුතේ. ඔයාලගේ පිළිතුරු බලනවා නම් පොඩි පොඩි ගැටලුකාරී තැන් එනවා සමහර තැන් වලදී. ඉතින් දුවලා පුතාලා සමහර අය මම දැකලා තියෙනවා LW කියලා දාන්නේ නැතුව අර නමුත් පිළිතුරු LW කියලා දාලා තියෙනවා. මොකද ඔයගොල්ලෝ ගණන් වලදී ඒ වගේ අකුරු පාවිච්චි කරන නිසා. නමුත් එහෙම කරන්න එපා. හරි? ඔයාලා අතන වරහන් ඇතුලේ යාව ඩික්ලෙයාර් කරොත් විතරයි දුවේ පුතේ. යාව හඳුන්වලා දුන්නොත් විතරයි දුවේ පුතේ ඔයාලට පුළුවන් වෙන්නේ L සහ W කියලා දාන්න. නමුත් අත්‍යවශ්‍ය නැහැ. ඔයාලට පුළුවන් length into width කියලා අකුරෙන් ලියන්න. හරි? Because this is textual representation, no? Right. Now what should be the output here? Display area, right? Then after we can stop the pseudocode, right? So this is very simple. You can see there are no any special words, right? So that is the way to write down the pseudocode with the sequence, right? With the sequence, right? With the sequence, there are no any additional words for the pseudocodes, right? Okay, let's see in Sinhala medium also. දැන් පුතාලා දුවලට පේනවා මම සිංහල මාධ්‍යයෙන් දාලා තියෙනවා ගැලීම් සටහන අපි ආරම්භ කරලා තියෙනවා පුතේ දිග සහ පළල ආදානය කරලා තියෙනවා ඊට පස්සේ දුවල පුතාලට පේන ඇති ඍජු කෝණාශ්‍රය තුල වර්ගඵලය L වැඩි කිරීම W දාලා තියෙනවා හැබැයි මම ඒක පාවිච්චි කරලා තියෙන්නේ වරහන් ඇතුලේ L සහ W මම හඳුන්වලා දීලා තියෙන නිසා හරි ඒ වගේම පුතාලා දුවලට පේනවා ඇති වර්ගඵලය ප්‍රතිදානය වෙලා තියෙනවා ඊට පස්සේ අවසාන වෙලා හරි දුවල පුතාලා කල්පනා කරන්න කොහොමද දැන් මේකට ව්‍යාජකීත ලියන්නේ කියලා මම දන්නවා දුවේ පුතේ ඔයගොල්ලන්ට ඉතාමත් පහසුයි වර්ගඵලය ලියන්න වර්ගඵලය හොයන්න කොහොමද ඉස්සෙල්ලම ව්‍යාජකීතය ඔයගොල්ලෝ ආරම්භ කරන්න ඕනි ආරම්භය මගින් ඊට පස්සේ දිග සහ පළල ආදානය කරනවා හරි ඊට පස්සේ අපි මොකද කරන්නේ පුතේ වර්ගඵලය සමානයි L වැඩි කිරීම W නේද? ඒ වගේම වර්ගඵලය ඕගොල්ලන්ට පුළුවන් ප්‍රතිදානය කරන්න. හරි? ඉතින් දුවල පුතාලට මම දන්නවා මේක නම් ඉතාමත් පහසුයි කියලා. හරි? මේ මොකද අපි අනුක්‍රමය කියන පාලන ව්‍යුහය තමයි කතා කරන්නේ. ඉතින් අනුක්‍රමය ඕගොල්ලන්ට පේනව නේද? අනුක්‍රමයෙන් තමයි ගලාගෙන යන්නේ නේද? ඉතින් අනුක්‍රමය කියන පාලන ව්‍යුහය තුළ ඉතාමත් සරලයි ගැලීම් සටහන් ඇඳීම සහ ව්‍යාජකීත ලිවීම. right? හරි. Right, now we can move to the next example, that is problem number 4. ගැටලු අංක 4. Calculate the area and perimeter of the rectangle according to the given length and width. දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති මම මේ ඉස්සෙල්ලා ගැටලුව වගේම එකක් අරන් තියෙනවා. හැබැයි ඔයාලට පේනවා ඇති පුතේ දුවේ ඒකේ ක්‍රියායන දෙකක් තියෙනවා. ඒ කියන්නේ area විතරක් නෙමෙයි perimeter එකත් හොයන්න. Not only the area but also you have to find out the perimeter too. Right? ඔයගොල්ලෝ
වර්ගඵලය විතරක් නෙමෙයි පරිමිතියත් හොයන්න ඕන. මොකද මට හිතුණා ඔයගොල්ලන්ට ඒ වගේ කියන්නේ ක්‍රියායන දෙකක් තියෙන එකකුත් දෙන්න අවශ්‍යයි කියලා. හරි. අපි බලමු දුවේ පුතේ කොහොමද හොයන්නේ කියලා. ඉස්සෙල්ලාම අපි ආරම්භය ගත්තා නේද? ආදානය කරගන්න සුපුරුදු පරිදි length and width. Right now you can see the process. There are two processes. If you want, you can draw two rectangles to denote the two processes. දැන් ඔයාලට අවශ්‍යයි නම් පුතේ මෙතන මේ process cage එක එකක් වෙනකොට දෙකක් පාවිච්චි කරන්නත් පුළුවන්. හරි? දැන් මම එක process එකක් ඇතුලේ දැම්මට ඔයගොල්ලන්ට පුළුවන් වුණා දෙකකින් නිරූපණය කරන්න ගැටලුවක් නැහැ. ඒවා වැරදි වෙන්නේ නැහැ. හැබැයි නිවැරදි සංකේත භාවිතා කරන්න ඕනි. Hurry. Then after you can see display area and perimeter. So output should be area and perimeter both. Right? Then after we can stop. Right? So try to draw the flow chart. Then after try to write down the pseudocode. Right? So I am sure you can easily write down the pseudocode. Right? You can check the pseudocode here. I put the pseudocode also. Try to write down alone. Then after you can check with my answer. Okay? Right. Let's see in Sinhala medium too. Right. දෝල පුතාලට බලන්න පුළුවන් මම සිංහල මාධ්‍ය ගැලීම් සටහන ගලාගෙන යන ආකාරයෙන්ම තිරේ ප්‍රදර්ශනය කරා. ආරම්භය ගත්තා. දිග සහ පළල ආදානය කරනවා. ඊට පස්සේ ඔන්න වර්ගඵලය පරිමිතිය යන ක්‍රියායන දෙකම එක ඍජු කෝණාශ්‍රයක් තුල මම නිරූපණය කරලා තියෙනවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට පේනවා ප්‍රතිදානය කරන වර්ගඵලය සහ පරිමිතිය කියන ප්‍රතිදාන දෙකම. ඉතින් දුවේ පුතේ හොඳට කල්පනා කරන්න මම මෙතන ක්‍රියාවන දෙකක් ගත්තා. කලින් ඒව වගේම එකක් ගත්තට මං ක්‍රියායන දෙකක් තියෙනවා දුවේ පුතේ. නිසා ප්‍රතිදානයනොත් දෙකක් තියෙනවා. හැබැයි ඔයාලට පුළුවන් එක සමාන්තර ආශ්‍රයයක් තුල ප්‍රතිදානයන් දෙකම සම්තුලන් කරන්න. හරි. ඉතින් බලන්න ව්‍යාජකේත ලියන්න පුතේ. ව්‍යාජකේත මම දන්නවා දුවල පුතාලා දැන් පහසෙන් ලියනවා කියලා ආරම්භ කරනවා නේද? ඊට පස්සේ අපි දිගපළල ආදානය කරනවා. ඊට පස්සේ අපි වර්ගඵලය සෙවීම ඒ වගේම පරිමිතිය සෙවීම ඔයගොල්ලෝ දන්නවනේ ඒකේ සූත්‍ර නේද? සාමාන්‍යයෙන් ඉතින් ගණන් ගැන අහන්නේ නැහැ. නමුත් ඔයගොල්ලන්ට සාමාන්‍යයෙන් ප්‍රශ්නික දෙනවා නම් ඒ අදාළ සූත්‍ර දෙනවා. නමුත් පුතාලා දුවලා මම දන්නවා මේ වෙද්දි මේ සූත්‍ර වලට හරීම හුරු පුරුදුයි කියලා. හරි ඊට පස්සේ අපි වර්ගඵලය සහ පරිමිතිය ප්‍රතිදානය කරනවා. හරි දුවේ පුතේ එහෙනම් ඔන්න අපි උදාහරණ ගොඩක් කතා කරලා ඊට පස්සේ ඔන්න දැන් ඒකෙත් ව්‍යාජකයට අවසන් කරා. දැන් ඉතින් අපි උදාහරණ ගොඩකින් ඔයගොල්ලොත් එක්ක කතා කරලා තියෙනවා. දුවල පුතාලට මට හොඳ විශ්වාසයක් තියෙනවා අනුක්‍රමය නම් හරිම පහසුයි කියලා. හරි? හරි. දැන් ඔන්න ඉතින් ගැලීම් සටහන අඳින්නත් දන්නවා අපේ එක ඉගෙනුම් ඵලයක් හරි නේද? ඒ වගේම මේකට අදාළ ව්‍යාජකයට අඳින්නත් ලියන්නත් දන්නවා. ඊට අමතරව කොහොමද ගැලීම් සටහනක් ව්‍යාජකයට බඩ පරිවර්තනය කරන්න කියලා දුවල පුතාලා හොඳින් දන්නවා. හරි. ඉතින් මේ අපේ ඉගෙනුම් ඵල කරා අපි ළඟා වූ අවස්ථාව නේද පුතේ දුවේ? හරි. අපි බලමු එහෙනම් මම සරල උදාහරණයක් තව එකක් දෙන්නම් දුවල පුතාලට සමචතුරස්‍රයක. නේද? අපිට සමචතුරස්‍රයක දිග දුන්නාම ඉතින් දුවේ පුතේ මං හිතනවා ඔයාලට මේකට අදාළ ගැලීම් සටහන අඳින්න පුළුවන්. දුවල පුතාලට පුළුවන් මේ ගැටලුව ලියා ගන්න. ඊට පස්සේ උත්සාහය දරන්න තනියෙන් මේකට ගැලීම් සටහන අඳින්න. හරි? Calculate the area of the square. Right? You know we need only length of a side. Right? එක side එක දිග විතරයි අපිට අවශ්‍ය වෙන්නේ. හරි? So I started the flow chart. Already you can see input length of a side. Right? Okay. Then area is equals to L into L because I declare L as length of a side. Then display area and stop. Right? So don't copy this answer, try to do alone. Right? ඔයගොල්ලෝ තනියෙන් කරන්න උත්සාහයක් දරන්න පුතේ. ඊට පස්සේ පුතාලා දුවලට පුළුවන් YouTube channel එක channel NIE YouTube channel එක හරහා බලලා මේකට පිළිතුර නිරීක්ෂණය කරගන්න. හරිද දුවේ පුතේ? මම විශ්වාස කරනවා ඔයගොල්ලෝ ඉතාමත් සරලයි මේ උදාහරණ. හරි? ඔයාලට මොන හරි ගැටලුවක් තියෙනවා නම් ඒ එතන අදාළ තැන comment box එකේ ඔයගොල්ලන්ට පුළුවන් ගැටලු තියෙනවා නම් ලියන්න. මම ඒකට ඔයගොල්ලන්ට පිළිතුර සපයන්නම්. හරි. අපි එහෙනම් පුතේ දුවේ බලමු සිංහල මාධ්‍යනොත් මම ඔයගොල්ලන්ට තිරේ ප්‍රදර්ශනය කරනවා මේ කොටස. නමුත් මම දුවලා පුතාලට කියනවා මේකේ පිළිතුර කොපි කරගන්න අවශ්‍ය නැහැ. ඉස්සෙල්ලා ඔයගොල්ලෝ තනියෙන් උත්සාහ දරන්න. ඊට පස්සේ මේ තිරේ දිස්සෙන පිළිතුරත් එක්ක ඔයගොල්ලන්ගේ පිළිතුර සංසන්දනය කරලා බලන්න. හරි? ඉතින් පැත්තක දිග ආදානය කරගෙන මම වර්ගඵලය හොයලා තියෙනවා. දිග වැඩි කිරීම දිග කියලා. ඊට පස්සේ වර්ගඵලය ප්‍රතිදානය කරලා තියෙනවා. ඉතින් සරල උදාහරණයක් නිසා මම හිතනවා ගොඩාක් දුරට පුතාලා දුරට ඒක උදාහරණේ පැහැදිලි කරන්න අවශ්‍ය නැහැ කියලා. ඒ වගේම මේකට අදාළ ව්‍යාජකේතියත් සඳහන් කරලා තියෙනවා දුවේ පුතේ. ඔයගොල්ලෝ තනියෙන් ලියන්න උත්සාහයක් දරන්න ඉස්සෙල්ලාම. හරි?
දැන් මම ඔයාලට පොඩි විශේෂ දෙයක් කියනවා. මේක පොඩ්ඩක් something new, right? You can see, calculate the circumference of the circle according to the given radius. දීලා තියෙන අරයට අනුව වෘත්තයක පරිධිය සෙවීම. හරි. ඉතින් මේක චුට්ටක් ඔයගොල්ලන්ට විශේෂ නිසා මම ඒක නම් ඔයාලත් එක්ක පොඩ්ඩක් සාකච්ඡා කරනවා පුතේ දුවේ. ඔයාලා දන්නවනේ මේකෙදි විශේෂ අපිට නියතයක් අවශ්‍ය වෙනවා නේද? That is we call constant value. That is 5 value, right? You know what is the 5 value? That is 22/7. That is we call 5 value, right? So here we should use the constant value. Let's see how to draw the flow chart. right? අපි මේකට පුතේ flow chart එක ලියද්දී ඔයාලා බලන්න තනියෙන් අඳින්න උත්සාහයක් දරන්න. නමුත් මම පොඩි ඔයගොල්ලන්ට මේ පහසුවක් වෙන්න ගැලීම් සටහන පොඩ්ඩක් දෙන්නම්. මෙතනදී ඔයගොල්ලෝ දන්නවා අරේ තමයි අපේ ආදානය. So here we should input radius, right? Radius I denote it by r. Okay? Then after you know the 5 value, so we can assign that value directly inside the processing cage. Right? You can see circumference is equals to 2 times, you know that formula 2 5r. So I put here 2 into 5 into r. Right? Okay, so I directly use that value 22/7 here. But if you want, you can assign that value before this process. Right? ඔයාට අවශ්‍යයි නම් පුතේ 22/7 කියන අගය 5 කියන සිම්බල් එකට assign කරගන්න පුළුවන් මීට කලින්. හරි? මම පස්සේ ඔයගලන්ට ඒකෙත් ගැලීම් සටහනක් ඔයගලන්ට දක්වන්නම්. දැනට මේ විදිහට ගන්න පුරුදු වෙන්න පුතේ. මොකද සරල නිසා අපි නමුත් ප්‍රශ්න සාකච්ඡා කරද්දී ගැටළු සාකච්ඡා කරද්දී මම පුතාලට ඒ විදිහට ගන්න විදිය කියලා දෙන්නම්. හරි? දුවේ පුතේ එහෙනම් බලන්න ඔයගොල්ලෝ දන්නවා ප්‍රතිදානය display the circumference, then after we can stop. Right? Okay, so very simple but something new because we have to use here constant value. Right? Okay, try to write down the pseudocode now. Right? Okay, let's see. Right, in Sinhala medium you can see ආරම්භය ගත්ත පුතේ වෘත්තයේ ආරය ආදානය කරගත්තා. ඊට පස්සේ පරිධිය සකස් කරනවා. පරිධිය හොයලා ඔන්න පරිධිය මම ප්‍රතිදානය කරනවා. ඊට පස්සේ මෙන්න අවසාන වුණා. ඉතින් දුවලා පුතාලා මේකත් උත්සාහ කරන්න අඳින්න හැම වෙලෙම පුතේ එක පිටුවට එක ගැලීම් සටහන ගානේ අඳින්න. මොකද ඒ අසලෙම ඔයගලන්ට එතකොට ඒකට අදාළ ව්‍යාජකයට ලියන්න පුළුවන්. ඒ වගේම ඒකට අදාළ පැස්කල් ක්‍රම ලේඛනය ලියන්නත් පුළුවන්. ඒක නිසා අපි පිටුවක් අයින් කරමු. හරි? ඔක්කොම එක ගොඩේ අඳින්න නැතුව එක පිටුවට එක ගැලීම් සටහනයි ව්‍යාජකයටයි. හරි? ඒකට අදාළ ක්‍රම ලේඛනය. එතකොට හරි පැහැදිලි. ඔයගොල්ලෝ විභාග කිට්ටුවේදී ඔයගොල්ලන් තියෙන පිටුව පෙරලා උදාහරණ බලන්න. හරි? එහෙනම් දුවේ පුතේ අපි ඔන්න මම ඔයාලට මේකට අදාළ pseudo code එකත් දෙනවා. හැබැයි දුවලා පුතාලා ඉස්සෙල්ලා තනියෙන් ලියලා බලන එක තමයි වඩාත් හොඳ. හරි? ඔන්න ආරම්භ කරා. input කරනවා radius එක circumference is equals to 2 times 22/7 into r. Right? ඔයගොල්ලෝ දන්න 22/7 mean that is 5 value. Then after display circumference. Right? Then after stop or end. Right? So you can see here we wrote here pseudo code. So try to do it alone, then after you can check your answer. Right? Okay. Right. මම සිංහල මාධ්‍යනොත් පුතාලා දුවලට තිරේ දිස්සෙනවා පුතේ. ආරම්භය ගන්නවා, වෘත්තයේ අරය ආදානය කරනවා, පරිධිය හොයනවා, පරිධිය ප්‍රතිදානය කරනවා, අවසානය කරා එනවා. ඉතින් දුවලා පුතාලට පැහැදිලි ඇති අනුක්‍රමයේදී කිසිම විශේෂ වචනයක් පාවිච්චි කරන්නේ නැහැ. අර ගැලීම් සටහනේ තියෙන වචනම ලස්සනට පෙළගස්සනවා අපි පහලට නේද? ඉතින් හරි සරලයි දුවේ පුතේ මේ අනුක්‍රමය මගින් ගැටලු විසඳීම. හරි? ඉතින් අනුක්‍රමය මගින් ගැටලු විසඳීමේදී මම පුතාලා දුවලට homework එකක් දීලා තියෙනවා. Develop the algorithms. Right? So you should develop the algorithms. Algorithm mean you know now there are two methods. No, you should draw flow chart and you should write down the pseudocode too. Right? මම algorithm කියලා පොදු නමක් දාලා තියෙන පුතේ. ඔයාලා අනිවාර්යෙන් ගැලීම් සටහනක් අඳින්න ඕනේ. ඊට අමතරව ව්‍යාජකයට ලියන්න try එකක් දෙන්න ඕනේ. උත්සාහයක් දරන්න ඕනේ. හරි? හරි. So what is the problem here? Calculate the circumference and area of the circle according to the given radius. හරි ඔයගොල්ලන් සිංහල මාධ්‍යනොත් තියෙනවා පුතේ දුවේ අරේ ලබා දුන්නිට වෘත්තයක වර්ගඵලය සහ පරිධිය සෙවීම. හරි දුවලා පුතාලට ඉතින් හරි පහසුයි මේක ඔයගොල්ලන්ට පුළුවනි දුවේ පුතේ ඔයගොල්ලන්ගේ ගෙදර ඉඳලා මේ වැඩේ කරන්න. හරි උත්සාහයක් දරන්න දුවේ පුතේ මේ homework එක කරන්න. හරි ඉතින් දුවලා පුතාලට
මම මේ උදාහරණ දුන්නට පස්සේ මම ඔයාලට ඊළඟ අදියරේදී හරි ඊළඟ වැඩසටහනේදී එන කොටස පොඩ්ඩක් සිහි කැඳවන්නම් ඔයාලා ලෑස්ති වෙලා ඉන්න ඒ තමයි අපේ ඊළඟ පාලන ව්‍යුහය that is we call selection, right? Can you remember this example, right? I explained this example, right? Okay, can you remember this example? Finding the maximum value, right? You compare it, right? So next week, next day, we should discuss about how to develop the algorithms for the selection, right? අපි ඊළඟ වැඩසටහනේදී දුවල පුතාලත් එක්ක මම කතා කරනවා දුවේ පුතේ කොහොමද අපි මේ වර්ණයට අදාළ කොහොමද ඇල්ගොරිතමයන් ලියන්නේ කියලා. හරි. ඉතින් දුවල පුතාලට මම පොඩ්ඩක් එක මතක් කරලා දෙන්න. නමුත් දුවේ පුතේ අපි ඊළඟ දවසේ මේකට අදාළ ඇල්ගොරිතමයන් පිළියෙල කිරීම සිද්ධ කරනවා. හරි. මම මේ අරගෙන තියෙන වර්ණය කියන එකක් සිහි කරේ. දුවල පුතාලා ඒ වෙද්දී ඒ කොටස් හොඳට කියවගෙන බලලා අපි එදා කලින් කරපු කොටසුත් මතක් කරගෙන එන්න. එතකොට ඊට පහසුයි පුතේ මේ ඇල්ගොරිතමයන් පිළියෙල කිරීම. හරි. මම ඒකෙදී ඔයාලට ඒක මතක් කරලා දීමක් සිද්ධ කරන්නම්. වර්ණය කියන්නේ මොකද්ද කියන එක. So selection is a situation where steps are executed depending on whether a condition of the algorithm is satisfied or not, right? යම් කිසි කොන්දේසියක් අරගෙන පුතේ නේද? ඒ කොන්දේසිය සත්‍ය හෝ අසත්‍යද යන වගේ නේද? කොන්දේසිය තෘප්ත වීම හෝ නොවීම හෝ අනුව ක්‍රියාත්මක කළ යුතු පියවර කුමක්ද කියලා තීරණය වෙන අවස්ථාවක් තමයි වර්ණයක් කියලා කියන්නේ. ඉතින් දුවල පුතාලා ඕකට හොඳට ලෑස්ති වෙන්න. හරි? මොකද අපිට ඊළඟ දවසේ තියෙනවා මේකට ඇල්ගොරිතමයන් පිළියෙල කරන්න. හරි? ඒක සූදානම්ව හරි අපි මම ඒකෙදි මතක් කරලා දෙන්නම් පුතේ choices දෙකක් තියෙනවා කොන්දේසිය අනුව සත්‍ය නම් එක පැත්තක් අසත්‍ය නම් තව එකක්. හරි මම එහෙනම් දුවල පුතාලත් එක්ක අනිත් දවසේ මේ ගැටලු ටික කතා කරනවා. මම පොඩි පිවිසීමක් ගත්තේ දුවල පුතාලට ඒක මතක් වෙන්න. එහෙනම් දුවේ පුතේ දැන් ඉතින් අපි අනුක්‍රමයට අදාළ කොටස් ඇල්ගොරිතම් පිළියෙල කිරීම හොඳින් බැලුවානේ නේද? දුවල පුතාලට මතක ඇති මම කලින් වැඩසටහනේදී දුන්නා ඔයගොල්ලන්ට homework එකක්. හරි මම ඒකෙදී ඔයගොල්ලන්ට කිව්වා පාලන ව්‍යුහ අපි භාවිතා කරන පාලන ව්‍යුහ මොනවද කියලා හොයාගන්න කියලා. හරි ඉතින් මම මේ ගැටලුව පුතාලගේ පෙළ පොතින් ගත්තු නිසා ඔයගොල්ලෝ ලියා ගන්න අවශ්‍ය නැහැ. ඔයගොල්ලන්ට පෙළ පොත බලද්දි පේනවා මේ පිටු 40 සහ 80 පොත් කොහොමද සඳුන් සහ අනුපම අතර බෙදලා දුන්නේ කියන එක. අපි මේක හොඳින් විශ්ලේෂණ අධ්‍යයනදී කතා කරපු නිසා දුවේ පුතේ මම ඒකට අදාළ පිළිතුර දෙන්නම් බලන්න දුවල පුතාලා ඒක කරාද කියලා. හරි සාමාන්‍ය විදිහට හිතන්න පුතේ දුවේ පොත් පාර්සලෙන් පොත් ටික අරගෙන නේද? ඊට පස්සේ මොකද කරන්නේ? ගන්නවා පොතක් පිටු 40 පොතක්ද කියලා බලනවා නේද? ඊට පස්සේ පිටු 40 පොතක් නම් සඳුන්ට ලබා දෙනවා. පිටු 80 පොතක් නම් අනුපමට ලබා දෙනවා. ඔය විදිහට අපි බෙදාගෙන යද්දී ඔයගොල්ලෝ දන්නවා ඒකෙදි අපි එක පියවරක් නේද? කීවෙනි පියවරද? තුන්වෙනි පියවරේ ඉඳලා අපි නැවත 3 4 5 පියවර නැවතත් අර පොත් ටික ඉවර වෙනකම් පුතේ අපි පුනර්කරණය කරනවා නැත්නම් රිපීට් කරනවා නේද? හරි දැන් පුතාලට තේරුණාද? පොතක් ගන්නවා පොත 40ද 80ද කියලා බලනවා 40 නම් අපි තව සඳුන්ට දෙනවා 80 නම් ඒක අනුපමට දෙනවා. ඔය විදිහට අපි වර්ණයක් කරන අතරම නැවතත් අර පොත් ටික පරීක්ෂා කරනවා. එහෙනම් හිතන්න පුතේ මොකද පාලන ව්‍යුහය මොකද පිළිතුර කියලා දුවල පුතාලා මම ඒ ගැටලුවට අදාළ පිළිතුර ඔයගොල්ලන්ට තිරේ නිරූපණය කරනවා අනුක්‍රමය සහ පුනර්කරණය කියන එක නේද? මොකද මම නැවතත් මේ පොත භාවිතයට පොතින් එකින් එකට පොත භාවිතා කරලා පොත බෙදා දෙන්නේ. ඒක නිසා පුතේ මම පුනර්කරණයත් කරනවා. ඒට අමතරව අනුක්‍රමය කියන පාලන ව්‍යුහයත් භාවිතා කරනවා. හරි. ඕගොල්ලන්ට ඊට අමතරව තව පොඩි ප්‍රශ්නයක් දුන්න පුතාලට මතක ඇති. දුවල පුතාලට ටොෆි 100ක් කොහොමද 20 දෙනෙක් අතර බෙදා දෙන්නේ කියන ප්‍රශ්නේ ඒ ගැටලුවටත් පුතේ මම ඔයගොල්ලන්ට කිව්වා පාලන ව්‍යුහය මොකද්ද කියලා තීරණය කරන්න කියලා. එහෙනම් දුවේ පුතේ දැන් මේ ගැටලුවටිත් ඔයගොල්ලන්ට තේරෙනවා ඇති. ටොෆි 100 අරගන්නවා. ඊට පස්සේ ටොෆි අපි බෙදන්නේ නැහැ. අපි මොකද කරන්නේ? 100 20ෙන් බෙදුවාම ඕගොල්ලන්ට පිළිතුර එනවා එක පුද්ගලයෙකුට ටොෆිස් 5ක් ලැබිය යුතුයි කියලා. එතකොට ඔයාලට පුළුවන් ටොෆිස් 5 ගානේ
ටොෆීස් 5 බැගින් එක පුද්ගලයෙකුට ලබා දෙන්න. ඉතින් හරිම මේක ඔයගොල්ලන්ට හරි පැහැදිලි. අනුක්‍රමයෙන් තමයි පුතේ අපි මේ ගැටලුව විසඳන්නේ නේද? අපි ටොෆි 100 ගන්නවා. 100 20න් බෙදුවාම ඔයගොල්ලෝ දකිනවා එක පුද්ගලයෙකුට ටොෆීස් 5ක් ලැබිය යුතුයි කියලා. අන්න ඒ ටොෆීස් 5 බැගින් ඔයගොල්ලෝ පුද්ගලයන්ට බෙදලා දෙනවා. ඉතින් අනුක්‍රමයෙන් තමයි පුතේ අපි මේ ගැටලුව විසඳන්නේ නේද? එහෙනම් අපි භාවිතා කරන පාලන ව්‍යුහය වෙන්නේ මේ ගැටලුවේදී අනුක්‍රමය. හරි. ඉතින් දුවේ පුතේ මම ඒ ඔයගොල්ලොත් එක්ක සාකච්ඡා කරේ මම කලින් වැඩසටහනේදී දුවලා පුතාලට දුන්නෝ ඔයගොල්ලන්ගේ ගෙදරින් කරන්න කියලා ඔයගොල්ලන්ට ලබා දුන්නු හෝම්වර්ක් එක. දැන් මම හිතනවා දුවලා පුතාලට ඒක පැහැදිලි ඇති කියලා. ඉතින් දුවේ පුතේ එහෙනම් මම අද දවසේ ඔයගොල්ලන්ට ලබා දුන්නු හෝම්වර්ක් ටිකත් හොඳින් කරන්න. දුවලා පුතාලා නැවතත් මේ පාඩම YouTube channel එකෙන් channel NIE YouTube channel එක හරහා නරඹන්න. ඊට පස්සේ දුවේ පුතේ ඔයගොල්ලෝ තනියෙන් ගැලීම් සටහන් සහ මෙන්න මේ අදාළ ව්‍යාජකේත ලියන්න උත්සාහ කරන්න. හරි මන් දන්න ඔයගොල්ලෝ පහසෙන් කරයි. අපි අද ඉවර කරේ පුතේ දුවේ අනුක්‍රමය කියන පාලන ව්‍යුහයට අදාළ ඇල්ගොරිතමයන් පිළියෙල කිරීම. ඒක රූපමය ආකාරයේ සහ ලිඛිතමය ආකාරයෙන්. right? So today we can stop our lesson, right? ඔයගොල්ලන්ට පුළුවන් අද මේ පාඩම අවසානයේ නැවතත් නරඹලා නැවතත් පුනරීක්ෂණය කරන්න දුවේ පුතේ. ඔයාලට මම සුබ ප්‍රාර්ථනා කරනවා මේ පාඩම හොඳින් කරගන්න ලැබේවා කියලා. ආයුබෝවන් දරුවනේ.